අදත් ඔබ සාදරයෙන් පිළිගන්නවා Sentab Trading YouTube channel එකට. අපි දැකලා තියෙනවා ගොඩක් දෙනා අන්තර්ජාලය හරහා gasless MIG welding machine ගැන හොයනවා. අපි gasless MIG welding machine එකක් ගන්න කලින් අපිට ඒක වැදගත් වෙන්නේ ඇයි කියලා බලන්න ඕනේ. අද වීඩියෝ එකෙන් එහෙනම් අපි ඒ කරුණු ගැන කතා කරලා බලමු. gasless machine එකක් තෝරගන්න කලින් අපි පළවෙනිම බලන්න ඕන අපේ job එක එහෙම නැත්නම් අපේ application එක මොකක්ද කියලා. ඕගොල්ලෝ ගෙදරදී විනෝදාංශයක් වශයෙන් පොඩි වැඩ වෙල්ඩින් කරනවා නම් ආක් වෙල්ඩින් ප්ලාන්ට් එකට වඩා ඕගලන්ට පහසු මේ Riland 135E Gasless MIG welding machine එක. ඕගොල්ලෝ ආක් වෙල්ඩින් ප්ලාන්ට් එකකින් වැඩ කරනවා නම් ඕගලන්ට මාසෙකට කූරු කිලෝ එකක් හෝ දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. අන්න ඒ වගේ අයට මේක ගොඩාක් සුදුසුයි. ඒ වගේම වෙල්ඩින් එකේ ෆිනිෂින් එක සහ වෙල්ඩින් එකට යන කාලය අවම කර ගැනීමේ හැකියාව තියෙනවා. මොකද නිතරම කූරු මාරු කර ඉන්න අවශ්‍යතාවයක් නැති නිසා. Gasless MIG machine වඩා වැදගත් වන්නේ gas සැපයුම දුෂ්කර ප්‍රදේශ සඳහා. ඕගොල්ලෝ හුලං අධික ප්‍රදේශයක gas shielded MIG welding wire එකක් පාවිච්චි කරනවා නම් හුලන් නිසා ඕගොල්ලන් gas ප්‍රමාණය අපතේ ගිහිල්ලා ඕගොල්ලන්ට මේ වැඩේ කරගන්න බැරි වෙනවා. අන්න ඒ වගේ තැනකදී මේකට gas අවශ්‍ය නැති නිසා මේක පහසුවෙන් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. මේ Riland MIG 135E මැෂින් එක හදලා තියෙන්නේ ප්ලස්කෝ කිලෝ එකේ රීල් එකක් දාන්න පුළුවන් ආකාරයට. අපි මේ සඳහා පාවිච්චි කරන්නේ Tufro MIG wire එකක්. මේක ප්ලස්කෝ gasless wire එකක්. අපිට මේකෙදි වෙල්ඩින් කරගන්න පුළුවන් thickness එක ගැන කතා කරොත් 0.8 ඉඳලා 2 mm දක්වා පුනීත හඩු තුනීත් බොක්ස් බාර් අපිට පාවිච්චි කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ටින්කරින් වැඩ කරන අය සඳහා මේක ගොඩාක් වාසියක් වෙනවා. වියදමයි කාලේ ඉතුරු කරගන්නත් පුළුවන්. එහෙනම් අපි මැෂින් එකට පවර් දීලා අවශ්‍ය කරන කොටස් ටික හයි කරගෙන බිල්ඩින් එක පටන් ගමු. අද මම මේ වෙල්ඩින් එකට පාවිච්චි කරන්නේ 1.2 mm thickness එක තියෙන box bar දෙකක්. ඕගලන්ට පේනවා ඇති බොහොම පහසුවෙන් ලේසියෙන් මේ තුනී බොක්ස් බාර් එකක් වෙල්ඩින් කරගන්න පුළුවන්. අපි ඒකට පාවිච්චි කරේ අපේ මේ Riland MIG 135E Gasless welding plant එක. දැන් ඕගලන්ට වැටහෙනවා ඇති gasless welding එකක් මොන වගේ අවස්ථාවක මොන වගේ වැඩවලටද පාවිච්චි කරන්න ඕනේ කියලා. ඕගලන්ගේ දැනුමට තවත් දෙයක් එකතු කිරීමේ බලාපොරොත්තුවෙන් තවත් වීඩියෝ එකකින් හමු වෙනවා. ඔබට සුබ දවසක්.